ආයිබෝන්. ඉතින් ඔයගොල්ලෝ අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද thumbnail එකක් හදාගන්න කියලා. ඉතින් මම ඔයාලට අද පෙන්නන්නම් කොහොමද මෙන්න මේ වගේ thumbnail එකක් හදාගන්න කියලා. ඉතින් මේ අද මම ඔයාලට කියලා දෙන්න යන වෙබ්සයිට් එකකින් ගොඩක් වාසි තියෙනවා. ඉතින් සමහරක් වෙබ්සයිට් වල මෙන්න මේ විදිහට සිංහල අකුරු ටයිප් කරන්න බෑ. ඒ වගේ තමයි. සමහරක් වෙබ්සයිට්ස් වලට මේ අද මම ඔයාලට කියලා දෙන්න යන වෙබ්සයිට් එක තරම් අයිකන්ස් උත් නැහැ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන වෙබ්සයිට් එකේ නම තමයි canva.com කියන්නේ. ඉතින් මේක දැනටත් ගොඩක් ප්‍රසිද්ධ වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙන් හදන්නේ thumbnails විතරක් නෙවෙයි වීඩියෝස් ඊට පස්සේ logos YouTube art ඔක්කොම උනත් හදන්න පුළුවන්. ඉතින් මේක හදන්න ගොඩක් සරලයි, ගොඩක් ලේසි. හරියන්නේ. ඉතින් ඔයගොල්ලෝ තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ළඟම තියෙන notification bell එක on කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම දාන තවත් videos බලා ගන්න පුළුවන්. හරි. අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට ඉතින් යාළුවනේ මේකට ඔයාලගේ web browser එක open කරගන්න ඕන. ඊට පස්සේ address bar එකේ search කරන්න ඕන canva.com කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඒක දැන් screen එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේකේ link එක video එකේ description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ගොඩක් ඒවා ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයගොල්ලන්ට sign in වෙන්න පුළුවන්. මම දැන් මේක sign in වෙලා තියෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට ඒක පේන නිසා මම ඒක sign out කරනවා. ඊට පස්සේ අපිට මේකට sign in වෙන්න පුළුවන් ගොඩක් පහසුවෙන්. ඉතින් මේකට ඔයාලට sign up කියන එක click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන continue with Google නැත්නම් Facebook නැත්නම් Apple ඒ වගේ ඕන එකකින් ඔයාලට මෙතන log වෙන්න පුළුවන්. ඉතින් මම මේක Google වලට ගිහිල්ලා මගේ account එකකින් මේකට sign in වෙනවා. ඉතින් මම ඒකට මෙන්න මේ වගේ එක Gmail එක select කරලා sign in වෙනවා. ඊට පස්සේ මේ වගේ ටිකක් වෙලා load වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ඒ වගේ reload වෙලා වැටෙනවා ඔයගොල්ලෝගේ account එකට. ඉතින් මම මේක එක design ටිකක් කරලා තියෙන නිසා කලින් account එකේ මේක ඒ වගේ මෙන්න මෙතනින් වැටලා තියෙනවා. හරියන්නේ. ඉතින් දැන් අපි මේක හදමු. ඉතින් ඔයගොල්ලෝ මෙතන search your continue or canvas කියන එක උඩ click කරලා YouTube thumbnails කියන එක search කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ගොඩක් ඒගොල්ලෝ හදලා තියෙන templates ටික බලා ගන්න පුළුවන්. ඉතින් සමහරක් කියලා මෙන්න මේ වගේ සල්ලි paid කියනවා. සමහරක් කියලා මෙන්න මේ වගේ auto උනත් දාලා pay pro කියලා තියෙනවා. ඉතින් ඒ වලට ඔයගොල්ලෝ සල්ලි ගාලා තමයි ගන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට මෙතන filters කියන එක යටතේ තියෙනවා මෙන්න මෙතන price කියන එකේ free කියලා එකක්. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මේ තියෙන ඔයගොල්ලන්ට ඔක්කොම free ඒවා. ඉතින් දැන් මම ඒකට එකක් select කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේකට මේ වගේ blank එකක් උනත් අරගෙන ගන්න පුළුවන්. ඉතින් මම මේකට එකක් select කරගන්න ගොඩක් පහසුයි නිසා. ඉතින් මම මේ විදිහට එකක් තෝරගත්තා. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ load වෙන interface එකකට ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට templates බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකට හිස් එකක් ගත්තා නම් මේ templates ටයක් add කරලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලගේම එකක් හදා ගන්න පුළුවන්. මෙන්න මේව use කරලා. ඉතින් දැන් ඔයගොල්ලෝ මේව edit කරගන්න පුළුවන් ගොඩක් පහසුවෙන්. ඉතින් මම ඔයගොල්ලන්ට ගත්තේ මේක පොඩ්ඩක් pay කරන්න ඕන එකක්. ඉතින් මම ඔයාලට පෙන්නන්න ඕන නිසා ඒක ගත්තේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට මේ රූපය ඕන අයින් කරලා emoji එකක් පවා දාගන්න පුළුවන්. ඉතින් ඒ වගේව දාගන්න ඔයගොල්ලෝ මෙන්න මේ icon එක click කරලා search කරන්න ඕනේ emojis කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ emojis ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේක මේ විදිහට delete කරනවා. ඉතින් ඒක delete කරන right click කරලා delete කියන බටන් එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒකට කැමති emoji එකක් දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒකවල click කරාට පස්සේ මෙන්න මේ වගේ වැටෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක ඕන විදිහට මෙතනින් හදාගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට මෙතන තියෙන අනිත් icons ටිකක් පෙන්නන්න.
ඉතින් ඔයගොල්ලෝ මෙතන අප්ලෝඩ්ස් කියන එකට ගිහලා ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරලා තියෙන මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් මේ වෙබ්සයිට් එකේ තියෙන තවත් වාසියක්. ඉතින් මේක වීඩියෝස්, ඔඩියෝස් ඒ ඔක්කොම අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකට අප්ලෝඩ් කරන්න ඕන අප්ලෝඩ් මීඩියා වලට ගිහලා ඔයගොල්ලන්ගේ ඩිස්පීසි එක ඊට පස්සේ ඕපන් වෙනවා. ඔයගොල්ලන්ට මෙතනට කැමති එකක් ඊට පස්සේ දාගන්න පුළුවන්. ඉතින් මම ඒක කැන්සල් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට හෙඩ්ලයින් එකක්, සබ්ටයිටල් එකක් ඒ වගේ නැත්තම් මේ වගේ වුණත් දාගන්න පුළුවන්. ඉතින් මට එහෙම අවශ්‍යතාවයක් නැහැ දැන් මෙතන වැටලා තියෙන නිසා. ඉතින් මේක මට එඩිට් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් අපි බලමු අනිත් අයගන්ස් ටික. දැන් ඊට පස්සේ මෙතන අන්තිමට තියෙන මෝ කියලා එකක්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන ෆොටෝස්, ස්ටයිල්ස්, ඔඩියෝ, වීඩියෝ, බෑග්ග්‍රවුන්ඩ්, චාර්ට්ස් ඒ වගේ ගොඩාක් අයිකන්ස් ටිකක් තියෙනවා යටට යද්දි. ඉතින් මේවා අයිකන්ස් ටික ඔයගොල්ලෝ මෙතනින් වැටලා නැහැ. ඉතින් ඔයගොල්ලන්ට ඒක ක්ලික් කරලා දාගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට උදාහරණයක් විදිහට මෙන්න මේ QR code icon එක අරන් තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මට මේක මේ විදිහට වැටෙන්නේ. ඉතින් මම ඔයාලට තා එකක් ඒ විදිහට අරන් පෙන්නන්නම්. ඉතින් මම මේක YouTube කියන එක ගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන සර්ච් කරලා ගන්න පුළුවන් YouTube එකේ තියෙන ඕන වීඩියෝ එකක්. ඉතින් මම ඒක ගන්නෙ නැහැ. මම ඒක කරේ ඔයගොල්ලන්ට පේන්න විතරයි. ඉතින් ඔයගොල්ලන්ට මේක ඕන විදිහට ටෙක්ස්ට් එක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම ඒක ඒ විදිහට එඩිට් කරගන්නවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේකට පේන සිංහල අකුරුම ගත්තා. ඉතින් සමහරක් වෙබ්සයිට්ස් වල මෙතන සිංහල අකුරු මේ විදිහට ගන්න බෑ. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඒක උනත් හොඳට පාවිච්චි කරන්න පුළුවන්. මම දැකලා තියෙන ගොඩක් වෙබ්සයිට්ස් වල thumbnail හදන ඒවල කොහොමඩක්වත් සිංහල අකුරු ගන්න බෑ. මේ සමහරක් ඒවල අපි Chrome එකේ search කරලා ගත්තත් ඒක copy paste කරත් ඉතින්ට වදින්නේ නැහැ හරියට. ඉතින් ඒකත් මේකේ තියෙන ගොඩක් ලොකුම වාසියක්. හරි ඉතින් ඔයගොල්ලන්ට මේක දැන් හදාගෙන ඉවරයි මං. ඉතින් මේක ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ මං ගත්ත මේකට පේඩ් එකක් නිසා ඔයගොල්ලන්ට ඒක ඩවුන්ලෝඩ් කරගන්න සල්ලි ගෙවන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මෙතන බලන්න පුළුවන් පේඩ් එකේ තියෙනවා මෙන්න මේ subscribe එක නිසා තමයි ඔයගොල්ලන්ට ඒක සල්ලි ගෙවලා ගන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් ඒක අයින් කරන්න උනත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මේක මේ විදිහටම ඕන නම් එහෙම වුණත් ඔයගොල්ලන්ට මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තමයි ගන්න වෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේකට Windows key එක සහ print key එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට වදිනවා තවත් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒක තමයි Windows key එක shift එකත් එක්ක S ගන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒක වැටෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මම ඔයාලට ඒක දාලා පෙන්නන්නම්. ඉතින් මම මේකට මේ විදිහට කීබෝඩ් එක ගත්තා. ඉතින් ඒක කරන්න මෙන්න මේ Windows key එකේ shift එක S ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඒක මෙතන select කරලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක පොඩ්ඩක් select කරලා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට ඒක මේ වගේ වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම එහෙම කීබෝඩ් එක ගත්ත නිසා තමයි ඔයගොල්ලන්ට පෙන්නන්න තමයි ඒක මම ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට එහෙම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරියන්නේ ඉතින් ඔයගොල්ලන්ට මේක කරන්න හැටි තේරුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඉතින් ඔයගොල්ලෝ තාදයෙන් මතක් කරන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් කෙනෙක්. එහෙනම් දැන්ම subscribe කරලා ළඟම තියෙන notification bell එක click කරන්න. එතකොට ඔයගොල්ලෝ මම දාන videos බලන්න පුළුවන්. හරි. සියලු දෙනාටම සුබ දවසක්.